අම්පාර දිස්ත්‍රික්කයේ අඩ්ඩාලච්චේන ප්‍රදේශයේ ටී.බී. ජයා පාසල ඉදිරිපිටදී වඳුරෙකු විසින් දරුවන් පිරිසක් පසුපස ලුහු බඳින අයුරු CCTV කැමරාවක සටහන්ව තිබුණේ මෙලෙසින්. මීට දින කිහිපයකට පෙරද මෙම ස්ථානයේදීම වඳුරෙකු පාපැදිකරුවන් දෙදෙනෙකු ලුහු බඳින අයුරුද CCTV කැමරාවක සටහන්ව තිබුණා. මෙහෙම ඉතින් වඳුරෙක් එලවද්දී ඇත්තටම කොච්චර බය වෙනවද ඒ ළමයා බය වෙලා වැටෙනවා එතන. දුවනවා, ඒ කියන්නේ දුවද්දිත් පස්සෙන් වඳුරා එලවනවා. කොච්චර බයක් වෙන්න ඇද්ද ඉතින්. අනික ඔතන ඔය බයික් එකේ එන දෙන්නත් බය වෙලා වැටෙනවා. වඳුරා එලවගෙනම එනවා ඇත්තටම. මොකද්ද ඔයාලට හිතෙන්නේ මේ කියන්නේ?